කොරෝනා වෛරස ව්‍යාප්තිය පාලනය කර හෙට දින සිට ක්‍රමානුකූලව සාමාන්‍ය ජන ජීවිතය ආරම්භ කිරීම සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම සම්පූර්ණ නිවේදනයේ උපුටා ගැනීමයි මේ මාධ්‍ය නිවේදනය. කොරෝනා රෝගය පාලනය කර ක්‍රමිකව සාමාන්‍ය ජන ජීවිතය ආරම්භ කිරීම COVID-19 අලුත් රෝගයක් ලෙස ලෝක අවධානයට යොමු වූයේ මේ අවුරුද්ද මුලදීය. ලෝක සෞඛ්‍ය සංවිධානය මුල සිටම ඉතා අවංකව පවසා සිටියේ මෙය සම්පූර්ණයෙන්ම අලුත් දෙයක් බවත් ඔවුනුත් මේ රෝගය ගැන තවමත් ඉගෙන ගනිමින් සිටින බවය. 2020 පෙබරවාරි 29 වෙනිදා වෙනතුරුත් ලෝක සෞඛ්‍ය සංවිධානය සිටියේ ජාත්‍යන්තර ගමනාගමනය තහනම් නොකළ යුතුය යන ස්ථාවරයේය. සමාජ දුරස්ථභාවය පවත්වාගෙන යෑම අපහසු නම් මුග ආවරණයක් පාවිච්චි කළ යුතුය යන නිර්දේශය ඔවුන් නිකුත් කළේ අප්‍රියල් 6 වෙනිදාය. මේ රෝගය ගැන හැම රටක්ම ඉගෙනගත්තේ අද්දකීම් වලින්මය. මේ උවදුරට ලංකාව කල් තියාම සූදානම් විය. ජනාධිපතිතුමා ජාතික කොරෝනා මර්ධන කාර්යසාධක කමිටුව පිහිටවනු ලැබුවේ ජනවාරි 26 වෙනිදාය. මාර්තු 4 වෙනිදා ලංකාවේ එකම කොරෝනා රෝගියෙකු නැතුව වුවද හැඳල ප්‍රදේශයේ පළමු නිරෝධායන මධ්‍යස්ථානය ප්‍රකාශයට පත් කරනු ලැබීය. ලංකාවේ පළමු කොරෝනා රෝගියා සොයාගනු ලැබුවේ මාර්තු 10 වෙනිදා රාත්‍රියේය. ඊට පහුවදාම මාර්තු 11 වෙනිදා සිට කොරෝනා රෝගය වැඩි වශයෙන් පැතිරෙන රටවල් වලින් ලංකාවට එන අය නිරෝධායනයට යොමු කිරීම සිදු විය. මුල් අවස්ථාවේ සිටම රෝගීන් ඇසුරු කළ පුද්ගලයන් සොයාගොස් ත්‍රිවිධ හමුදාව හා පොලිසිය විසින් ඔවුන්ව නිරෝධායනයට ලක් කිරීම නිසා මේ රෝගය සතුටුදායක මට්ටමකට පාලනය වී ඇත. මේ අවස්ථාව වන විට කොරෝනා රෝගය පාලනය කිරීම පැත්තෙන් ලංකාව ලෝකයේ ඉදිරියෙන්ම සිටින රටකි. ඊගෙන අපේ රජයේ වෛද්‍යවරුන් හෙදියන් ඇතුළු සෞඛ්‍ය අංශයත් රෝගීන් ඇසුරු කළ පුද්ගලයන් සෙවීම සාර්ථකව සිදු කළ බුද්ධිආංශත් මේ සටනේ පෙරමුණේ සිට ජනතාව මෙහෙයීමේ කටයුතු කළ ත්‍රිවිධ හමුදාව පොලිසිය හා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ඇතුළු සියලුම පිරිස් ඔවුන් කළ මේ මෙහෙවර ගැන සැබවින්ම ආඩම්බර විය යුතුය. ඉංගලන්තයේ පදිංචි වී සිටි ශ්‍රී ලාංකිකයන් 25 දෙනෙකු මේ වන විට කොරෝනා රෝගය හේතුවෙන් මියගොස් තිබුණද ලංකාවේ සිටින ශ්‍රී ලාංකිකයන් මෙම රෝගය හේතුවෙන් මියගොස් ඇත්තේ 9 දෙනෙක් පමණක් වීම සැලකිය යුතු කරුණකි. පසුගිය නොවැම්බර් 16 වෙනිදා ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති නොවීයේ නම් මේ ජයග්‍රහණ එකක්වත් ජනතාවට ලැබෙන්නේ නැති බවත් කිව යුතුය. කොරෝනා වෛරස් රෝගය යම් පාලනයකට යටත් කිරීමත් සමගම ඇඳිරි නීතිය ලිහිල් කිරීමට දැන් පටන්ගෙන ඇත. ඔබ කවුරුත් දන්නා පරිදි ඇඳිරි නීතිය ප්‍රකාශ කොට රට ෂට්ඩවුන් කරන බවක් කීවද ලෝකයේ මොනම රටක්වත් සම්පූර්ණයෙන්ම ෂට්ඩවුන් කළ නොහැක. ජනතාවගෙන් වැඩි පිරිස ගෙවල්වල සිටින අතර තවත් මිලියන ගණනක් ජනතාවට වැඩ කිරීමට සිදුවේ. මුළු රට පුරාම ඇඳිරි නීතිය තදින්ම ක්‍රියාත්මක වූ දවස්වල පවා සෞඛ්‍ය අංශ, ත්‍රිවිධ හමුදාව, පොලිසිය, වීගොවීන්, එළවලු ගොවීන්, ධීවරයන්, ආහාර, බෙහෙත් වැනි ද්‍රව්‍ය බෙදා හරින අය හා ඇතැම් කර්මාන්ත ශාලා පවා වෙනදා මෙන්ම වැඩ කළේය. රට සාමාන්‍ය තත්ත්වයට පත් කිරීම යනුවෙන් අදහස් වෙන්නේ මුල සිටම පැවති ඒ තත්ත්වය ටිකෙන් ටික ව්‍යාප්ත කිරීමේ ක්‍රියාදාමයකටය. රාජ්‍යාංශයත් පුද්ගලික අංශයත් මුලින් සේවකයන් සුළු පිරිසක් වැඩවලට ගෙන්වා බස් රථවල, දුම්රිය මැදිරිවල එකවර ගමන් කළ හැකි මගීන් ගණන සීමා කොට පාසල් උපකාරක පන්ති තවදුරටත් වසා තබා හැකිතරම් සමාජ දුරස්ථභාවය පවත්වාගෙන යන ගමන් රටේ සාමාන්‍ය වැඩ කටයුතු ආරම්භ කිරීමේ වැඩපිළිවෙලක් ඉදිරි දිනවලදී ක්‍රියාත්මක වීමට නියමිතය. මීට කලින් ඇතැම් දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය පැය ගණනකට ඉවත් කළ මුල් අවස්ථාවේ ජනතාව සමාජ දුරස්ථභාවය නොතකා කටයුතු කළ ආකාරය අපි දුටුවෙමු. නමුත් කාලයකට පසු ජනතාව ඊට වඩා කල්පනාකාරීව කටයුතු කරන ආකාරය අපි දුටුවෙමු. ඇඳිරි නීතිය ලිහිල් කළාට පසුවද එවන් කල්පනාකාරී හැසිරීමක් අත්‍යවශ්‍ය වෙනු ඇත. කොරෝනා වෛරස් අවදානම පාලනයකට යටත් කොට ඇතත් සම්පූර්ණයෙන්ම නැති වී නැති බව අපි කවුරුත් මතක තබා ගත යුතුය. රෝගීන් සෙවීම සඳහා ජනතාව අතර නියඳි පරීක්ෂණ දිගටම සිදුවිනු ඇත.
නිරෝධායන මධ්‍යස්ථානද දිගටම පවත්වාගෙන යනු ඇත. ඉදිරියේදීත් කොරෝනා වෛරස් රෝගීන් හමු විය හැකිය. නමුත් එවැනි තත්ත්වයන් පාලනය කිරීමේ ක්‍රමවේදයන් අපේ සෞඛ්‍ය අංශය මේ වන විට ප්‍රගුණ කර තිබෙන බව මම විශ්වාස කරමි. ඉදිරියටද අවශ්‍ය වුවහොත් කලින් මෙන්ම යම් ප්‍රදේශ හුදකලා කිරීම, පොලිස් බල ප්‍රදේශ තුල ඇඳුරි නීතිය පැනවීම යනාදිය අවශ්‍ය වීමට ඉඩ ඇත. රෝගයේ පැතිරීම පාලනය කිරීමත් හැකි හැමතැනකම සාමාන්‍ය ජන ජීවිතය නැවත ආරම්භ කිරීමත් සමවරව පවත්වාගෙන යෑම සිදු කළ යුතුය. ලංකාවේ පමණක් නොව කොරෝනා වෛරස් මරණ දසදහස් ගණන් වාර්තා වූ ඉතාලිය, බ්‍රිතාන්‍ය, ප්‍රංශය, ඇමරිකාව වැනි රටවල පවා මේ අවස්ථාවේදී සාමාන්‍ය ජන ජීවිතය නැවත ආරම්භ කිරීමේ වැඩපිළිවෙළ ක්‍රියාත්මක කර ඇත. කොරෝනා රෝගය පාලනය කර ගැනීමට ජනතාවගෙන් සෞඛ්‍ය අංශවලට හා ත්‍රිවිධ හමුදාවටත් පොලිසියටත් ලැබුණු ආකාරයේම සහයෝගයක් රට සාමාන්‍ය තත්ත්වයට පත් කිරීමේ ක්‍රියාවලියටත් ලැබෙනු ඇතැයි අපි බලාපොරොත්තු වෙමු. මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍ය නිවේදනයේ උපුටා ගැනීම අවසන්. හොඳයි ඉතින්, කොහොම හරි කොරෝනා සම්බන්ධයෙන් අගමැතිතුමා මේ නිවේදනයක් නිකුත් කරමින් කියන කතාව ගැන ඔයාලගේ අදහසක් කමෙන්ට් එකක් දාගෙන මෙයන්ද. ඒ වගේම මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ස්තුතියි.